සුබ උදෑසනක් ඔබ සැම දෙනාට. පුබුදු ඇන්තූරින් වෙතින් ගෙන එන දහවන විසිතුරු පැළ පැකේජ් එක තමයි මේ. මෙතන ඇග්ලෝනිමා තව විසිතුරු වර්ග ඇතුළත්ව පිලෝ වර්ග සමග පැළ 15ක් තියෙනවා. ඔයාලට අවශ්‍ය මොනවා හරි පැළයක් තියෙනවා නම් මගේ WhatsApp අංකෙට මැසේජ් එකක් තියන්න. මම පළවෙනි පැළේ ඉඳන් පෙන්නන්නම්. මේ අංක 1 අලුත්ම වර්ගයේ ඇග්ලෝනිමා ශාකයක් තියෙන නිරෝගී ශාකයක්. අඩියක් විතර ලොකු නිරෝගීම ශාකයක්. අංක 1 800යි. අංක දෙකට තියෙන්නේ ගොඩක් නිරෝගී ලොකු අඩියකටත් වැඩි ලොකු නිරෝගී ශාකයක්. අංක දෙක 650යි. කට් කරන්න පුළුවන් ශාක. අංක තුනත් මෙන්න මේ විසිතුරු මේ නිරෝගී ඇග්ලෝනිමා වර්ගය 600යි අංක තුන. අංක 4 මෙන්න මේ නිරෝගීම ඇග්ලෝනිමා ශාකය. අංක 4 350යි. අඩි එකහමාරක් විතර ලොකු ශාකයක්. අංක 5 මෙන්න මේ රෝස පාට ඇග්ලෝනිමා ශාකයේ අංක 5 350යි. ඒකත් ගොඩක් ලොකු ශාකයක්. අංක 6ට තියෙන මෙන්න මේ විසිතුරු ශාකය. ඒකේ ගස් තියෙනවා 4ක්. අංක 6 400යි. අංක 7 මගෙන් ගොඩක් ඉල්ලපු ඇග්ලෝනිමා වර්ගයක්. ඒක දැන් ගොඩක් පැළ දීලා නෑ. මේ පැළ කපපු එකක පැළයක් ඇවිත් තියෙනවා කඳ කොටසක්. අංක 7 600යි. මේ පිටින්ම එහෙමම එවන්න පුළුවන් ඒක. නිරෝගී පැළයක් දාලා තියෙන්නේ දැල්ලක් දාලා. අංක 7 600යි. අංක 8 300යි. ඒක පඳුරක් පැළ ගලව ගන්න පුළුවන්. අංක 9 මෙන්න මේ ඇග්ලෝනිමා වර්ගය. අංක 9 350යි. අංක 10 මෙන්න මේ සිංගෝනියම් වර්ගය. ඒකත් පඳුරක්. හොඳ නිරෝගී ලොකු ශාකයක්. අංක 10 350යි. අංක 11 මෙන්න මේ සිංගෝනියම් වර්ගයේ සුදු කොළ මිශ්‍ර එක. අංක 11 200යි. අංක 12 මෙන්න මේ අඩි එකහමාරක් විතර දිග විසිතුරු ශාකයක් ගේ ඇතුලේ තියන්න පුළුවන්. මෙහෙම මේ පිටින්ම එවන්න පුළුවන් ඒක. ප්‍රමාණය පේනවා නම් අඩි දෙකක් විතර වෙනවා. අංක 12 500යි මෙන්න මේ ප්‍රමාණය. අංක 13 මෙන්න මේ පිනාටම් ශාකය. කොළ ගොඩක් ලොකුයි දැන්. මේ පිනාටම් ලොකුම ශාකයක පැලයකුත් දානවා තව. අංක 13 500යි. ගොඩක් ලොකු ශාකයක් මේක මේ. පේනවා ඇති කොළ ගොඩ ලොකුයි. අංක 14 ඒකත් අඩි එකහමාරක් විතර උස ඇතුලේ තියෙන පුළුවන් ශාකයක්. අංක 14 600යි. අංක 15 මෙන්න මේ රියෝ ශාකය. ඒක අඩි දෙකහමාරක් තුනකට කිට්ටු වෙන්න ලොකුයි. අංක 15 800යි. මෙන්න ප්‍රමාණය බලන්න. මෙතන ඔයාලට අවශ්‍ය ශාක තියෙනවා නම් මගේ WhatsApp අංකෙට මැසේජ් එකක් තියන්න..